හායි කොහොමද ඉතින් සීසන් 6 එක අරන් එන්න නම් චූට්ටක් විතර පරක්කු වුණා. හරි ඉතින් සීසන් 5 එකේ අවසාන එපිසෝඩ් එකේ බැරිලා කොහොම හරි සිකේඩව නවත්තනවා සහ එයාගේ ඩැගේ එකත් විනාශ කරලා දානවා. ඒ වුණාට මේ වෙලාවේ කවුරුවත් නොහිටපු විදිහට අපේ නෝරව සදාටම මේ ටයිම් ලයින් එකකින් මැකිලා ගියා. ඉතින් ඒ වගේම හැම දෙයක්ම ආයමත් කලින් තිබුණ විදිහට හරි ගැස්සුණා කියලා හිතුවට එපිසෝඩ් එක අවසානටම අපි දැක්කා 2024 එන්න තිබුණු ක්‍රයිසිස් එක 2019ට වෙනස් වෙනවා. අද කතාව එතැන් සිට හරි ඉතින් සීසන් 6 එකේ පළවෙනි එපිසෝඩ් එක පටන් ගන්නවා අපේ බැරි සහ අයිරිස්ව පෙන්වන දර්ශනයකින්. ඉතින් මේ වෙලාවේ ස්ටාර් ලැබ් එකේ ලොකු පවර් සර්ජ් එකක් ඇති වෙලා සහ මේ නිසා මුළු ස්ටාර් ලැබ් එකටම කරන්ට් එක නැති වෙනවා. ඉතින් බැරිලා හොයා ගන්නවා මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ ටයිම් වෝල්ට් එකකින් කියලා. ඉතින් ඒත් එක්කම බැරි සහ අයිරිස් ටයිම් වෝල්ට් එකට එහෙම නැත්නම් ඉඩියන්ගේ රූම් එකට එනවා. ඉතින් මේ වෙලාවේ නෝරාගේ මැසේජ් එක ප්ලේ වෙන ගමන් තියෙනවා සහ එකපාරටම ඒ මෙමරි කාඩ් එක පිච්චිලා යනවා. ඉතින් ඊට පස්සේ කතාව මාස 4කට පස්සේ සිදුවෙන සිදුවීමකට මාරු වෙනවා. ඉතින් මේ වෙලාවේ අපිට පෙන්වන්නේ බැරි කොල්ලා සුදු පාට ස්පීඩ් එකනේ පස්සෙන් පන්නා යන දර්ශනයක්. ඉතින් මෙයාත් හරියට ගෝඩ් ස්පීඩ් වගේ. ඉතින් මේ වෙලාවේ සිස්කෝ සහ කමිලාගේ උදව්වෙන් අපේ බැරි ගෝඩ් ස්පීඩ් ව අල්ලගත්තත් මේ ඉන්නේ ඇත්තම ගෝඩ් ස්පීඩ්. එහෙම නැත්නම් ඕගස්ට් හාර්ට් නෙවෙයි. මොකද ඉතින් මෙයාට කතා කරන්න බෑ සහ මෙයාට පුළුවන් මෙයා කටින් අමුතු සද්දයන් නිකුත් කරන්න විතරයි. ඉතින් පේන විදියට මේ මාස කිහිපයට බැරිලා අල්ලගත්ත 4 වෙනි ස්පීඩ් තමයි මේ ඉන්නේ. ඒත් ඉතින් තාමත් මෙයාලට ඇත්තම ඕගස්ට් හාර්ට් එහෙම නැත්නම් ඇත්තම ගෝඩ් ස්පීඩ් හොයාගන්න බැරි වෙලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ ජෝගේ ගෙදර ඉන්න ෆ්ලෑෂ් ටීම් එක. මේගොල්ලෝ මේ වෙලාවේ පුංචි පාටි එකක් සූදානම් කරලා. මොකද ඉතින් මේ වෙද්දි අපේ අයිරිස් පටන් ගත්ත මැගසින් එකට සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂයක් එකතු වෙලා. ඉතින් ඒ වගේම මේ වෙද්දි අපේ බැරි ගොල්ලට සුපර් ස්පීඩ් තින්කින් එහෙම නැත්නම් ගොඩක් වේගෙන් හිතන්න පුළුවන්. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් මොන හරි දෙයක් කියන්නත් කලින් එයා මොන වගේ දෙයක්ද කියන්න යන්නේ කියලා අපේ බැරිට හිතන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝ මෙන් කතා කර ඉද්දි අපේ බැරිට ඇලර්ට් එකක් එන නිසා එයා මෙතනින් නැගිටලා යනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ එයාගේ කොලෙජ් එකේ යාළුවෙකුගේ අම්මගේ අවමංගල උත්සවයකට සහභාගී වෙන කේට්ලන්ව. ඉතින් මෙයා රැම්සි රෝසෝ කියලා ඩොක්ටර් කෙනෙක්. ඒ වගේම කේට්ලන් ගොඩක්ම ළඟින් හිටපු යාළුවෙක්. ඉතින් ඊට පස්සේ ආයමත් වෙලාවක කොෆි එකක් බොන ගමන් කතා කරමු කියලා කේට්ලන් රැම්සි රෝසෝට සමුදෙනවා. ඉතින් මේ අතරේ අපේ අයිරිස් නගරේ කුණු විසි කරන තැනකට එනවා සහ මේ වෙලාවේ මෙතන තිබිලා අයිරිස් නෝරාගේ ජැකට් එක හොයා ගන්නවා. ඒ ඉතින් මේ වෙලාවේ එකපාරට මෙතන කළු කුහරයක් මතුවෙනවා. ඉතින් කළු කුහරයක් කියන්නේ ගොඩක්ම ලොකු ගුරුත්වාකර්ෂණ බලයක් තියෙන කළු පාට හිලක්. ඒ ඉතින් මේ වෙලාවේ අයිරිස් එතන ඉන්න මිනිස්සෙක්ව බේර ගන්න හදන නිසා නෝරාගේ ජැකට් එක ඒ කළු කුහරය තුලට ඇදලා යනවා වගේම අපේ අයිරිස්ටත් ඒක බේර ගන්න බැරි වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ඊළඟ දවසේ උදේ මෙතනට ඇවිල්ලා ඉන්න බැරි අයිරිස් සහ සිස්කෝ. ඉතින් මෙතන පරීක්ෂා කරන සිස්කෝ නම් කියන්නේ මෙතන තනිකරම තියෙන්නේ කුණු විතරයි කියලා. ඉතින් ඒ වගේම මේ වෙලාවේ සිස්කෝ හොයා ගන්නවා අයිරිස් කලින් දවසේ රෑ මූණ දීලා තියෙන්නේ ඇත්තම කළු කුහරයකට කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ස්ටාර් ලැබ් එකේ ඉන්න බැරි සිස්කෝ සහ කේට්ලන්. ඉතින් සිස්කොටත් හිතා ගන්න බෑ කොහොමද මේ අලුත්ම අභිරහස විසඳන්න කියලා. ඒ ඉතින් මේ වෙලාවේ අභිරහස කියන්නේ මගේ මැද නම කියාගෙන මෙතනට අපේ රැල්ෆ් කොල්ලා එනවා. ඉතින් මෙයා මෙච්චර කාලයක් සූ ඩියෝබෝන් කියන කෙනාගේ අතුරුදහන් වීම ගැන හොයන්න ටිකක් මේ නගරෙන් එළියට ගිහිල්ලා තමයි ඉඳලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ කේට්ලන් එයා කම්පියුටර් එකෙන් තොරතුරු වගේක් හොයන්නේ අද්දි එකපාරටම කිලර් ෆ්‍රොස්ට් ඒ කීබෝඩ් එක අයිස් කරලා දානවා. ඉතින් කේට්ලන් කියන විදිහට කේට්ලන්ගේ තාත්තගේ මරණයෙන් පස්සේ අපේ ෆ්‍රොස්ට් නිතරම මේ විදිහට හැසිරලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ රැම්සි රෝසෝව හම්බ වෙන්න ගිහපු කේට්ලන්ව. ඉතින් මේ වෙලාවේ රැම්සි කියන විදිහට එයාගේ අම්මා නැති වෙලා තියෙන්නේ HLH කියන රෝගය නිසා. ඉතින් මේ රෝගෙම තමයි කේට්ලන්ගේ තාත්තටත් තිබුණේ. ඒ වගේම රැම්සි කියන විදිහට එයාටත් මේ රෝගය තියෙනවා සහ එයා මේ වෙද්දි ඒකට ප්‍රතිකාරයකුත් හොයාගෙනයි තියෙන්නේ. ඒ වුණාට ඒ ප්‍රතිකාරය ක්‍රියාත්මක කරන්න එයාට අනිවාර්යෙන් මේකට ඩාර්ක් මැටර් ආරෝපණය කරන්න වෙනවා. ඔව් ඇත්තටම මෙයා කේට්ලන්ව හම්බෙන්න ඇවිල්ලා තියෙන්නේ. මෙයා දැනන් ඉඳලා තියෙනවා. කේට්ලන් වැඩ කරන ස්ටාර් ලැබ් එකකින් එයාට ඕන තරම් ඩාර්ක් මැටර් අරගන්න පුළුවන් කියලා. ඉතින් මේ වෙලාවේ රැම්සි කේට්ලන්ගෙන් උදව් ඉල්ලුවා. කේට්ලන් මේ වැඩේට කැමති වෙන්නේ නැති නිසා
තරහ යන රැම්සි මෙතනින් නැගිටලා යනවා. ඊට පස්සේ කේට්ලන් මෙතන යන්න හදද්දී එකපාරට මෙතන කළු කුහරයක් විවෘත වෙනවා සහ මේ වෙලාවේ කේට්ලන්ව බේරගන්න කිලර් ෆ්‍රොස්ට් එන්නේ නැහැ. ඒත් ඉතින් වාසනාවට අපේ බැරි මෙතනට එන නිසා කේට්ලන්ට කිසිම අනතුරක් වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ස්ටාර් ලැබ් එකේ ඉන්න ෆ්ලෑෂ් ටීම් එක. ඉතින් මෙයාලා කාටවත් තාම හිතා ගන්න බෑ ඊළඟ පාර මේ කළු කුහරය ඇති වුණොත් ඒක නවත්තන්නේ කොහොමද කියලා. ඒත් ඉතින් මේ වෙලාවේ මෙතනට එන අයිරිස් චෙස්ටර් පී රාන්ක් කියලා කොල්ලෙක් ඉන්න වීඩියෝ එකක් පෙන්නනවා. ඉතින් මේ කෙනා SMS කෙනෙක් නන් නෙවෙයි. මොකද මෙයා තනිකරම කුණු වලින් ඒ කියන්නේ විසි කරන දේවල් වලින් කළු කුහරයක් විවෘත කරන්න පුළුවන් විදිහේ මැෂින් එකක් හදලා. ඉතින් මෙයාව දකින ෆ්ලෑෂ් ටීම් එක කරනවා. ඇත්තටම පිස්සු වගේ. ඉතින් අපේ සිස්කොටත් මෙයා කරන දේවල් නම් මැජික් වගේ. මොකද ඉතින් මෙයා ඒ තරම්ම වැඩේ. ඒත් ඉතින් ඇත්තටම මේ චෙස්ටර් කියන කෙනා මේ මැෂින් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ පිටසක් වල ජීවින් එක්ක කතා කරන්න. ඒ වුණාට ඉතින් මෙයාවත් දන්නේම නැතුව එකපාරටම මේ මැෂින් එකෙන් පොඩි කළු කුහරයක් නිර්මාණය වෙනවා. ඉතින් මේ අතරේ අපිට පෙන්නන්නේ රැල්ෆ් සහ කේට්ලන්ව. ඉතින් මේ දෙන්නට තාම හිතා ගන්න බෑ ඒ කිලර් ෆ්‍රොස්ට් මේ විදියට හැසිරෙන්නේ කියලා. මේ අතරේ අපිට අයමත් පෙන්නන්නේ එයාගේ අම්මගේ සොහන ගාවට වෙලා ඉන්න රැම්සි රෝසෝව. ඉතින් මේ වෙලාවේ මෙයා මෙතනට ඇවිල්ලා තියෙන්නේ පොඩි හොර ගාන දෙනුවකට. මේ වෙලාවේ මෙතනට එන මිනිස්සෙක් ඔයත් එක්ක බිස්නස් කරන්න ලැබීම සතුටක් කියලා රැම්සිට ගොඩක්ම බල සම්පන්න ගන්න එකක් දෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ හොස්පිටල් එකේ ඉන්න චෙස්ටර් බලන්න යන අයිරිස්ව. ඉතින් ડોක්ටර්ස්ලා කියන විදියට මෙයා හොස්පිටල් එකට ගෙනාපු දවසේ ඉඳන් මෙයා කාත් එක්කවත් කතා කරලා නැහැ සහ කරන එකම දේ එයාගේ ඇඟිල්ල එක රටාවකට පොළවන එක විතරයි. මේ වෙලාවේ එයාගේ මොනවත් අහගන්න බැරි වෙන නිසා අයිරිස් මෙතනින් එළියට එනවා සහ ඒ වෙලාවේ සිසිල් අයිරිස්ගෙන් අහනවා ඔයා මොකක් හරි ප්‍රශ්නයකින් නේද ඉන්නේ කියලා. ඊට පස්සේ අයිරිස් කියනවා ඔව් මට තාමත් නෝරව ගොඩක්ම මතක් වෙනවා කියලා. ඒ වගේම මට දැන්න දේ වචන වලට පෙරලන්න මට තේරෙන්නේ නැහැ කියලා. ඉතින් මේත් එක්කම අයිරිස්ට තේරෙනවා චෙස්ටර් එක රටාවට එයාගේ ඇඟිල්ල හොලවන්නේ නිකම්ම නෙවෙයි කියලා. ඒ වගේම අයිරිස්ට තේරෙනවා කළු කුහරේ කියන්නේ වෙන මොකක්වත් නෙවෙයි ඒ චෙස්ටර්ම තමයි කියලා. ඉතින් මේ වෙද්දි සිස්කෝ කළු කුහරේ නවත්තන්න මැෂින් එකක් හදලා තිබුණත් අයිරිස් කියනවා අපිට ඒක පාවිච්චි කරන්න බෑ. මොකද අපි ඒක පාවිච්චි කරොත් ඒකෙන් චෙස්ටර්ව අපිට නැති වෙනවා කියලා. මේ වෙලාවේ අයිරිස් මේ කියන කතාව කේට්ලන් තවදුරටත් පැහැදිලි කරනවා. කේට්ලන් කියන විදිහට චෙස්ටර්ගේ මොලේ ශක්ති ධාරාවන් ගමන් කරත් ඒවා හරියටම මොලෙන් එක පැත්තක විතරයි ගමන් කරන්නේ සහ ඒ ශක්ති ධාරාවන් මොලේ අනිත් පැත්තට යද්දී එකපාරට මේක අතුරුදහන් වෙනවා කියලා. ඒ වගේම කේට්ලන් මේ වෙලාව හොයාගෙන තියෙනවා මේ ශක්ති ධාරාවන් සමාන ඉතුරු කොටස කළු කුහරේ අභ්‍යන්තරයේ තියෙන ශක්ති ධාරාවන්ට සමානයි කියලා. ඉතින් ඒ කියන්නේ චෙස්ටර්ගේ මොලේ සහ කළු කුහරේ එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ වෙලාවේ මේගොල්ලෝ චෙස්ටර් සහ එයාගේ මනස කළු කුහරෙන් වෙන් කරන්න විදියක් කල්පනා කරත් මෙයාලා කාටවත්ම ඒ දේ කරන විදියක් නම් හිතා ගන්න බැරි වෙනවා. සහ මේ අතරේ අපේ කේට්ලන්ට රැල්ෆ්ගෙන් මැසේජ් එකක් එනවා හදිස්සියක්. ඒ නිසා පුළුවන් තරම් ඉක්මනට කිලර් ෆ්‍රොස්ට් මෙතනට එන්න කියලා. ඉතින් මේ වෙලාවේ කිලර් ෆ්‍රොස්ට් එතනට ගියත් එතන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ දේ අපේ රැල්ෆ් කිලර් ෆ්‍රොස්ට් ආයමත් එළියට ගන්න ඕන නිසා කරපු පොඩි බොරුවක්. මේ වෙලාවේ කිලර් ෆ්‍රොස්ට් රැල්ෆ්ට කියනවා මම මැරෙන්න බය නැහැ. ඒ වගේම ඒත් එක්කම රැල්ෆ් කියනවා ඔව් ඔයා බය ජීවත් වෙන්නයි කියලා. මොකද ඉතින් එයාට කොච්චර මතකයන් තිබුණත් ඒ හැම මතකයක්ම එයාගේ නෙවෙයි කේට්ලන්ගේ මතකයන්. මොකද ඉතින් කේට්ලන් තමයි මෙඩිකල් ස්කූල් එකට ගියේ. ඒ වගේම රොනියෝ මැරි කරෙත්. ඉතින් ඒ නිසා ඇත්තටම කිලර් ෆ්‍රොස්ට් කේට්ලන්ගේ කොටසක් වුණත් එයාටම කියලා එයාගේ ජීවිතයක් තිබුණේ නැහැ. ඒ නිසා මේ වෙලාවේ රැල්ෆ් කියනවා ඔයා මේ දේ අනිවාර්යයෙන්ම කේට්ලන් එක්කත් කතා කරලා බලන්න. මොකද එතකොට විතරයි ඔය දෙන්නටම ඔයාලගේ අදහස් මොන වගේද කියලා දැනගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ තාමත් නෝර ගැන හිතමින් ඉන්න බැරි සහ අයිරිස්ව. ඒත් එක්ක මේ වෙලාවේ ස්ටාර් ලැබ් එකට ඇලර්ට් එකක් එනවා නගරයේ මැද ආයමත් විශාල කළු කුහරයක් ඇති වෙලා කියලා. ඉතින් මේ වෙලාවේ සිස්කෝ කියනවා බැරි කොහොම හරි ඒක ඇතුළට ගිහිල්ලා චෙස්ටර්ගේ මනසේ අනිත් කොටස ආයමත් එයාත් එක්ක සම්බන්ධ කරොත් මේ කළු කුහරේ නැවතෙනවා සහ අපිට චෙස්ටර්වත් බේර ගන්න පුළුවන් කියලා. ඒත් ඉතින් මේ කළු කුහරේ ගොඩක් බලවත් නිසා කේට්ලන් කියනවා ඒක ගොඩක් අවදානම්. මොකද ඔයාට ඇතුළට ගිහිල්ලා තප්පර ගානක් ඇතුළත සමහරට ඔයාව අණුපරමාණුවක් දක්වා කුඩා වෙලා විනාශ වෙලා යන්න පුළුවන් කියලා. ඒත් ඉතින් අපේ බැරි කොල්ලා කියනවා නැහැ ස්පීඩ් ෆෝස් එක කියන්නේ කළු කුහරයකට වැඩිව ගොඩක්ම බලවත් දෙයක් කියලා. ඒ නිසා මට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා. ඉතින් ඊට පස්සේ සිස්කෝ බැරිට මේ කළු කුහරේ නවත්තන්න අවශ්‍ය කරන උපකරණය හදන අතරේ අපේ රැල්ෆ් සහ ෆ්‍රොස්ට් ගිහිල්ලා නගරින්න මිනිස්සුන්ට උදව් කරනවා.
මේ අතරේ අපේ බැරිගොල්ල වේගෙන් දුවගෙන ඇවිල්ලා කළුකුහරේ වටේ ගොඩක්ම වේගෙන් කැරකිලා කළුකුහරේ ඇතුළට යනවා. ඒත් ඉතින් මේ වෙලාවේ තප්පර ගාණක් ගිහිල්ලත් බැරිගෙන් කිසිම සද්දයක් නැති නිසා අපේ ෆ්ලෑෂ් ටීම් එක ගොඩක්ම බය වෙනවා. ඒත් ඉතින් මේ වෙලාවේ කොහොම හරි අපේ වීරයා මේ කළුකුහරෙන් එළියට ඇවිල්ලා ස්ටාර්ලැබ් එකේ සෙල් එකක් ඇතුලේ ඉන්න චෙස්ට්ගේ මනසේ ඉතුරු කොටස ආයෙමත් එයාට සම්බන්ධ කරනවා. මේ වෙලාවේ කළුකුහරේ වැහෙනවත් එක්කම අපේ චෙස්ටටත් හෙනයක් ගැහුවා වගේ සිහිය එනවා. ඉතින් අපේ කේට්ලන් කියන විදිහට චෙස්ටට ආයෙමත් සාමාන්‍ය තත්ත්වයට එන්න නම් මේ සෙල් එක ඇතුලේ අඩුම සති 4ත් 6ත් අතර කාලයක් ඉන්න වෙනවා. ඒ වගේම ඊට පස්සේ අපිට පෙන්නන්නේ එයාලා දෙන්නගේ අදහස් ගැන කතා කරමින් ඉන්න කේට්ලන් සහ කිලර් ෆ්‍රොස්ට්. ඉතින් මේ වෙලාවේ කේට්ලන් සහ කිලර් ෆ්‍රොස්ට් එකඟ වෙනවා ටික කාලයකට කිලර් ෆ්‍රොස්ට් එළියට ඇවිල්ලා ෆ්‍රොස්ට් විදිහට ජීවත් වෙනවා සහ එතකන් කේට්ලන් එයාගේ ශරීරය ඇතුළෙම ඉන්නවා කියලා. මොකද ඉතින් අපේ කේට්ලන්ටත් ඕනලා තියෙනවා ෆ්‍රොස්ට්ටත් එයාට ඕන විදිහට එයාගේ ජීවිතය ගත කරන්න අවස්ථාවක් දෙන්න. ඉතින් ඒත් එක්කම මෙතනට රැල්ෆ් වෙනවා සහ කිලර් ෆ්‍රොස්ට් හරියටම ජීවිතය ගත කරන්න දන්නේ නැති නිසා රැල්ෆ් එයාගේ ලයිෆ් කෝච් විදිහට වැඩ කරන්නම් කියලා කියනවා. ඒ වගේම අපේ රැල්ෆ් ඉතින් මේකට පොතක් ලියලා. ඊට පස්සේ එපිසෝඩ් එක අවසානම අපිට පෙන්නන්නේ එයාගේ ලැබ් එකේ ඉන්න රැම්සිව. ඉතින් රැම්සි ඇත්තට මේ ගන්න කරන් තියෙන්නේ කාටවත් පහර දෙන්නන් නෙවෙයි. මොකද ඉතින් මේ ගන්න එකේ ඩාර්ක් මැටර් අඩංගු වෙන ටියුබ් එකක් වගේ දෙයක් තියෙනවා. ඉතින් ඒක ගන්න තමයි මෙයා මේ ගන්න එක අරගෙන තියෙන්නේ. මේ වෙලාවේ රැම්සි මම මරණය කවදාවත් පිළිගන්නේ නැහැ කියලා එයා හද ප්‍රතිකාරයක් එයාගේ ඇඟට ඇතුල් කර ගන්නවා. මේ වෙලාවේ රැම්සි එයාගේ බෙහෙත වැඩ කරනවා කියලා හිතුවත් ඇත්තටම ඒක වැඩ කරන්නේ නැහැ. ඒ ප්‍රතිකාරය වැඩ කරන වෙනුවට එයාගේ අත සම්පූර්ණයෙන්ම කළු පාට ලේ වගේ දෙයකින් වැහිලා යනවා සහ මේ වෙලාවේ රැම්සි ගොඩක්ම වේදනාවෙන් කෑ ගහනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ බැරි සහ අයිරිස්. ඉතින් බැරි අර වෙලාවේ කළුකුහරය ඇතුළට ගියාට පස්සේ එපිසෝඩ් එකේ මුලදීන් පෙන්නපු අයිරිස්ගේ නැති වෙච්ච ජැකට් එක එහෙම නැත්නම් අපේ නෝරගේ ජැකට් එක ආයෙමත් අරගෙන ඇවිල්ලා. ඉතින් මේ ජැකට් එක දකිද්දි නම් අපේ අයිරිස්ට නොසෑහෙන්න සතුටු හිතෙනවා. ඉතින් මේ දෙන්න මෙහෙම කතා කරගෙන ඉද්දි එකපාරටම මෙතනට මොනිටර් එහෙම නැත්නම් මානෝ වෙනවා. ඉතින් ඔය සීසන් 5 එක බලපු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දන්නවා මානෝ කියන්නේ කවුද කියලා. ඒ වගේම ඔයා තාම සීසන් 5 එක බැලුවේ නැත්නම් channel එකට ගිහිල්ලා මුලින් ඉඳලම සීසන් 5 එක බලන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මානෝ බැරියට කියනවා ඔයා මොන දේ කරත් ෆ්ලෑෂ් ඔයාට ඉස්සරහට වෙන්න තියෙන දේ කොහොමත්ම නවත්තන්න බෑ කියලා. ඒ ඉතින් මේ වෙලාවේ අයිරිස් කියනවා එයා අතුරුදහන් වෙන්න තව අවුරුදු 5ක්ම තියෙනවා කියලා. ඒ ඉතින් මේ වෙලාවේ නෝ කියනවා ටයිම් ලයින් එක වෙනස් වුණාට පස්සේ තවදුරටත් බැරිට අවුරුදු 5ක් නෑ කියලා. ඉතින් ඒ කියන්නේ මේ අවුරුද්දේ දෙසැම්බර් 10 වෙනිදා බැරි අවසාන වතාවට එයාගේ ජීවිතය කැප කරන්න ඕන. ඒ වගේම මල්ටිවර්ස් එකේ පැවැත්ම වෙනුවෙන් අනිවාර්යෙන්ම ෆ්ලෑෂ් මැරෙන්න ඕන කියලා. ඉතින් ඒත් එක්කම බැරි කියනවා නෑ මං කවදාවත් මගේ පවුල දාලා යන්නේ නැහැ. අනිවාර්යෙන්ම මේ දේ නවත්තන්න මොකක්ම හරි ක්‍රමයක් ඇති කියලා. ඒත් ඉතින් මානෝ කියනවා සමා වෙන්න. ඔයාට කිසිම දෙයක් කරන්න බෑ කියලා. ඉතින් ඉස්සරහටනේ ක්‍රයිසිස් එකකින් බිලියන ගාණකේ ජීවිත බේර ගන්න නම් අනිවාර්යෙන්ම ෆ්ලෑෂ් මැරෙන්න ඕන කියලා. ඉතින් ඔන්න ඔය විදියට සීසන් 6 එකේ පළවෙනි එපිසෝඩ් එක ඉවර වෙනවා. ඉතින් ඇත්තටම ඉස්සරහට අපේ බැරි ඇතුළු ෆ්ලෑෂ් ටීම් එකට ෆ්ලෑෂ් අතුරුදහන් වෙන එක නවත්තන්න පුළුවන් වෙයිද? ඉතින් ඔයාගේ අදහසත් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන යමු. හරි එහෙනම් අපි ආයෙමත් ඉක්මනටම ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.